ආයිබෝවන් අද අපි ඔයාලට අරන් ආවේ ගුලාබ් ජාමුන් හදාගන්න විදිය. අවශ්‍ය කරන දේවල් රෙසිපි එක අවසානයේ දාලා තියෙනවා. රුලන් ටික පෙඟෙන ගානට වතුර දාගෙන විනාඩි 10ක් පෙඟෙන්න තියන්න. විනාඩි 10කට පස්සේ කිරිපිටි ටිකට පාන් පිටි, බේකින් පවුඩර්, බටර්, පෙඟෙන්න තියපු රුලන් ටික එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. දියර කිරි ටික ටික එකතු කරගෙන තලපයක් ගානට අනා ගන්න. විනාඩි 15ක් වහලා තියන්න. විනාඩි 15කට පස්සේ මේ වගේ පොඩි බෝල හදාගන්න. තෙල් එක ගොඩක් රත් වෙන්න තියන්නේ නෑ. මුලින්ම පොඩි කෑල්ලක් දාලා බලන්න. තෙල් බුබුලු හෙමින් දානවා නම් ඒ ගානට රත් වුණාම ඇති. ගුලාබ් ජාමුන් ටික දාගෙන වැද ගන්න. ගින්දර වැඩි කරන්නේ නැතුව එකම මට්ටමේ තියාගෙන බැද ගන්න. නිතරම එහෙට මෙහෙට පෙරලන්න. රන්වන් පාටට ආවට පස්සේ ගුලාබ් ජාමුන් ටික තෙල් ටික බේරලා අරගන්න. සීනි සිරප් එක උණුවෙන්ම තියෙන්න ඕනි. ඒ හින්දා අවසානයේට හදාගන්න.
සීනි ටික දිය වෙලා උතුරන්න දෙන්න. දෙහි උෂ ටිකක් දාගන්න. ලිප ඕෆ් කරලා ගුලාබ් ජාමුන් ටික දාගන්න. ලිපෙන් ඉවත් කරගෙන පැණි ටික උරා ගන්නකම් පැයක් විතර වහලා තියන්න. ගුලාබ් ජාමුන් ටික පැණි වල ගිල්ලලම තියන්න ඕනේ. රෙසිපි එක සම්බන්ධයෙන් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපේ රෙසිපි වල කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.